ප්‍රියාදර මිත්‍රවරුනි, මා විසින් රචිත දෙව් මෙහෙවරට අත්වලක් නැමැති මාගේ කෘතිය පිළිබඳ පුංචි හැඳින්වීමක් කරන්නට මා කැමැතියි. මෙම කෘතියේ ඇති විශේෂත්වය වන්නේ විශේෂයෙන්ම කිතුණු දේව සේවක සේවිකාවන් ලෙස සේවයේ යෙදෙන ඕනෑම තලයක ජ්‍යෙෂ්ඨ හෝ වේවා කනිෂ්ඨ හෝ වේවා සේවයට ආශාවෙන් සිටින ගිහි පැවිදි සෑම කෙනෙක්ටම මේ තුළින් යමක් ලබන්නට අවස්ථාව ඔබට තිබෙනවා. මෙහිදී මා විශේෂයෙන්ම සඳහන් කොට ඇත්තේ දේව සේවයේ නියැලෙන විට ප්‍රායෝගික තලයේ ඇතිවන අවශ්‍යතාවයන්, මුහුණ පාන්නා වූ අභියෝගයන්, එමෙන්ම ජීවිතයේ විවිධ වූ අත්දැකීම් තුළ ගමන් කරන විට දේව සේවක සේවිකාවන්ට උවමනා කරන්නා වූ යම් ආකාරයේ මඟ පෙන්වීම් කිහිපයක්. එහිදී මා කරුණු කාරණා වශයෙන් අංශ 50ක් තුළින් ඉතාමත් කෙටි පිටු එකහමාරක පමණ ප්‍රමාණයකින් මේවා සඳහන් කොට ඇති අතර එහිදී එම කරුණු මාගේ සේවයේ අත්දැකීම් තුළද එමෙන්ම ඒවා මා ලබාගත් දැනුම තුළද මුසකුරමිනුයි මෙය ගොනු කොට තිබෙන්නේ. ඒ නිසා මා විශ්වාස කරනවා මෙම පොත ඔබ පරිශීලනය කිරීම තුළ ඔබගේ ඉදිරි සේවාවට යම් අත්වැලක් වේවි, ඔබට ප්‍රයෝජනයක් වේවි කියලා. ඒ නිසා මා ඔබට ඇරයුම් කරනවා මේ පොත පරිශීලනය කරන්නට කියලා. ඔබට ජේසු.